Welcome to X Learners. QuickBooks Online Mobile App video series එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට තමයි ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. මේ නෝට අපි මේ වීඩියෝ series එකෙන් ඉගෙන ගන්න තියෙනවා කොහොමද QuickBooks Mobile App එකේ කස්ටමර් කෙනෙක් හදන්නේ, ඒ වගේම accounts හදන්නේ, සහ වෙන්ඩර් කෙනෙක් හදන්නේ කොහොමද කියන එක අපි මේ නෝට ඉගෙනගෙන තියෙනවා. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද මේ mobile app එකේ product එකක් create කරන්න කියලා. ප්‍රඩක්ට් එකක් ක්‍රියේට් කරන්න ඔයගොල්ලන් යන්න ඕනේ මේ මේන් මෙනු එකේ ෂෝට්කට් කියන සෙක්ෂන් එක තියෙනවා. ඒකෙත් ප්‍රොඩක්ට් ඇන්ඩ් සර්විස් කියලා මේ විදිහට මේ ඔප්ෂන් එක තියෙනවා. අපිට ඒක ක්ලික් කරලා යන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් ක්‍රියේට් කරන්න. මේ ෂෝට්කට් වල ඒ ඔප්ෂන් එක ඔයගොල්ලන්ගේ නැත්නම් ඔකට යන්න පුළුවන් මේ all කියන ඊළඟ ටැබ් එකට ගිහිල්ලා ඒකේ money in කියන සෙක්ෂන් එකේ තියෙනවා ප්‍රොඩක්ට් ඇන්ඩ් සර්විස්. අපිට ඒක ක්ලික් කරලා ප්‍රොඩක්ට් ක්‍රියේට් කරන්න යන්න පුළුවන්. අපි ඒක ක්ලික් කරලා ගියපුවම මෙන්න මේ විදිහ ප්‍රොඩක්ට් ඇන්ඩ් සර්විස් කියන පේජ් එකට එනවා. ඒකේ තියෙන දැනට ඔයගොල්ලන් ක්‍රියේට් කරලා තියෙන ප්‍රොඩක්ට් මොනවද කියන එක මේ විදිහට ඩිස්ප්ලේ වෙනවා. ඔයගොල්ලෝ අලුතෙන් ප්‍රොඩක්ට් එකක් ක්‍රියේට් කරන්න යන්න ඕනේ මේ ප්ලස් කියන බටන් එකට. අපි ප්ලස් කියන බටන් එක දෙමු. අපි ප්ලස් කියන බටන් එක ක්ලික් කරපුවම මේ විදිහේ වින්ඩෝ එකක් එනවා. ඒකේ ඉස්සෙල්ලාම දෙන්න තියෙන ප්‍රොඩක්ට් ඔෆ් සර්විස් කියන නම. මම මෙතනදී සර්විස් අයිටම් එකක් හදලා පෙන්නන්නම්. සර්විස් මම මෙතන සර්විස් 5 කියලා ඒ අයිටම් එකට නේම් එක දෙන්නම්. ඊට පස්සේ ඒ සර්විස් එක දෙන රේට් එක අහනවා. අපි නිකන් රේට් එකක් දෙන්නම් 500යි කියලා. ඊට පස්සේ කැටගරි ඉන්කම් මේකෙන්දී අපි account එක දෙන්න ඕන මේ අයිටම් එක ලින්ක් කරන ඉන්කම් account එක මොකක්ද කියන එක. සර්විසස් කියලා මේ ඉන්කම් account එක හදලා තියෙනවා. මම ඒක ක්ලික් කරන්නම්. right. එතකොට ඒක සිලෙක්ට් වුණා. ඊට පස්සේ description එක මේ මොකක්ද මේ කියලා විස්තරය දෙන්න පුළුවන්. මෙතෙන්දී අපිට ඕන විස්තරයක් දෙන්න පුළුවන්. මම මෙතෙන්දී දෙන්නම් repair charge of ඇඩප්ටර් එකක් රිපෙයාර් කරනකොට මේ charge එක අපි ගන්නවා කියලා. repair charge of adapter කියලා මම දුන්නා. right. ඊට පස්සේ අපිට තියෙන මේක save කරන්න. මේ save කියන බටන් එකේ අපිට save කරන්න පුළුවන්. දැන් අපි product and service list එකේ ගිහලා බලපුවම service 5 කියන item එකේ මේ විදිහට තියෙනවා. මේකේ description එකත් එක්කම repair charge of adapter කියලා. අපිට ඕන ආයෙ වෙනස් කරන්න ඕන. අපි ඒක ක්ලික් කරලා edit කරන්න පුළුවන්. edit කරලා ආයෙ save කරන්නත් පුළුවන්. මේ විදිහට තමයි QuickBooks mobile app එකේ product එකක් create කරන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. මේ සම්බන්ධ මොකක් හරි ඉෂුව එකක් තියෙනවා නම් කමෙන්ට් එක දාන්න. ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ විදිහේ වැඩගත් වීඩියෝ කරන් ඉක්මනටම ඔයගොල්ලෝ හම්බෙන්න නම් සුබ දවසක් හැමෝටම.